මේ දවස්වල හොඳටම වහිනවනේ. ඒ හින්දා චූටි බබාලා ඉක්මනට ලෙඩ වෙනවා. මගේ චූටි මැණිකටත් හොඳටම හෙම්බිරිස්සාව. කෑම කන්න ඉතින් හරිම හොරයි. කිසිම දෙයක් කන්න කැමති නෑ. ඉතින් මං බැලුවා ගෙදර තියෙන පළතුරු වලින් එයා කන්ඩ කැමති මොනාද වැඩිපුරම කියලා හොයලා බලන්න. කැමති අඹ වලටද, පැෂන් වලටද, ඇම්බලලා වලටද, පේර වලටද? පේර? මොනවා එක ගාගෙන කන්නද? ඒවයි පේරයි රහ නෑ? රසයි. ගම්මිරිස්, සීනි, ලුණු මිරිස් ඒ හැම දෙයක් එක්කම එයා අඹ, පේර, ඇම්බැරැල්ලා, පැෂන් ගෙඩියත් කන්න ට්‍රයි කළා. ඒ වුණාට එයාට හරි ගියේ ඇම්බැරැල්ලා ගෙඩිය විතරයි. ඇම්බැරැල්ලා ගෙඩිය ඉවර වෙනකන් කාලා ඇඳ උඩට නැගලා ආයෙ නිදාගත්තා. මුළු දවසම කරේ නිදා ගන්න එකම විතරයි. බබාලාට අසනීප වුණාම මුළු ගෙදරම පාළුයි නේද?